සමහර අවස්ථාවල අපි ආදරය කරන පුද්ගලයින්ට දුර ඉඳන් ආදරය කිරීමේ ගැඹුරු පැත්තක් තියෙනවා. අපි බැලුවොත් ප්‍රේමය කියන්නේ ආදරයට වඩා හාත්පසින්ම වෙනස් දෙයක්. ප්‍රේමය කියන්නේ හරිම අපූර්ව හැඟීමක්. ඒ හැඟීම පහළ වෙනකොට සිතින් විවිධ විවිධ සුව පහසු හඟුවන ලෝක නිර්මාණය කරනවා. ඒ වගේම ඒ ප්‍රේමයේ නාමයෙන් ඕනෑම කැපකිරීමක් කරන්න පුළුවන්. නමුත් ඒ සුන්දර ලෝකය බිඳ වැටෙන්න වැඩි වෙලා ගත වෙන්නේ නෑ. මොකද ප්‍රේමය තුළ බය, ඊර්ෂ්‍යාව වගේ දේවල් ගැබ් වෙලා තියෙන නිසා. තමාගේ ප්‍රේමය රැකගන්න අවිවේකී සිතක් එක්ක තමයි ජීවත් වෙන්නේ. ප්‍රේමය ආදරයට හැරෙව්වොත් හැමදේම වෙනස් වෙනවා. මොකද ආදරය කියන්නේ මනුෂ්‍යයාගේ සැබෑ ස්වභාවය නිසා. ආදරය ගැඹුරුයි. ආදරය පිවිතුරුයි. ඊර්ෂ්‍යාව, ආත්මාර්ථකාමීත්වය, වෛරය වගේ හැඟීම් වලින් තොරයි. කොන්දේසි වලින් තොරයි. ආදරයට පුළුවන් සත්වයින් ජීවත් කරවන්න. ආදරය කියන්නේ අතහැරීම. ආදරය තමාගේ තනිකමට තවත් පුද්ගලයෙක් තමාගේ කරගන්නේ නෑ. මුලින්ම ආදරය ඇතිවිය යුත්තේ තමා තුළින්. ඒ ආදරයට පුළුවන් පෘථිවියේ ඉඳන් අඟහරු ලෝකේ ඉන්න කෙනෙකුට වුණත් ආදරය කරන්න.